අල්ලපු කෑදරේ නොදන්නවා නොවේ කෝ ඒ බොරු ආදරේ නෑ කාමරේ. එළිය උඩ හෙළු මාළිගේ අන්තපුරේ උඩ කියක් නොවේ මං බිසවගේ කඳු කරේ ඒ රජ පෙළේ. ගැහැණු රවටා මා කෙටුව ආදා පනට සේමා මටලු ප්‍රේමේ. පනට පනහා සේමා ගැහැණු බොමා කනට කරමා මටලු ප්‍රේමේ. වව් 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 වව්. චාමින්දු විශ්ව මිනුවන්ගොඩ සිට මේ වෙලාවේදී කවර් එකක් කරලා ඒ කවර් එක ලංකාව පුරාම විසිරලා ගිහිල්ලා. ආයුබෝවන්. ආයුබෝවන්. දක්ෂතාවය අගය කරන්න ඕනේ ඒ වෙලාවේ. අවුරුද්දක් එකමාරක් දෙකක් ගිහලා අගය කරලා වැඩක් නෑ. ඒ වෙලාවේ ඇගෙව්වොත් අපි ඔක්කොටම සතුටුයි. අපේ ඉන්ඩස්ට්‍රි එකටත් ඒක හොඳයි. එහෙම නෙමෙයිද? අනිවාර්යෙන්. ගොඩක් කට්ටිය ඔයාලා උඩ දැම්මා. ඔව්. ඔයාලා උඩ ගියා. දැන් උඩ ගිහින් ඉන්නේ. නේ? හිතුවද මේ මොඩේ ඇයි කියලා අවුරුදු 21 ඇත්තටම නෑ. ආ? සෝෂල් මීඩියා හින්දා? නෑ කොටින්ම නෑ. ඒ කියන්නේ try කරා. ඔයා අවුරුදු ගානකට කලින් තව එකක් දාලා තිබ්බා. ඒකත් ගහන්න දැන්. පියුම් නීල විල උපන් ලියේ අහංකාර රූපේ ලියේ නැතු කැලුම් වෙදී මගේ හිත දුකින් මිදේ. සිඳ අමුතු වදන් වලින් මට පාන් සලන් කුමරේ. ආහා. වසන්ත කතාව කියන්න කොමල සිනා පොදින්. දැන් සංගීතය ඇඟේ තියෙන හින්දානේ මේ කවර්ස් කරන්නේ. ඕනෙම ගායකයෙක් ඉස්සර සිර සුපර්ස්ටාර් ගියා. ඉස්සර දෙරණ ඩ්‍රීම් ස්ටාර් ගියා. ඒ වගේ ඒවා තිබ්බා. අද වෙද්දී එයාලා ඒවට යන්නේ නැහැ. ඒවැයෙන් බිහි කරන තරු වලට වඩා තරු අද කවර්ස් කරලා හැදිලා ඉන්නවා. හැමෝටම යන්න බෑනේ තරුවක් වෙන්න. කීයෙන් කී දෙනා තරුවක් වෙන්නේ. ඒකනේ ඇත්ත කතාව. එතකොට බලන් ඉන්න කාලයක් නෑ. සීසන් 2 ගිහිල්ලත් පැරදෙන්න ඉඩ තියෙනවනේ. සීසන් 3 ගිහිල්ලත් පැරදෙන්න ඉඩ තියෙනවනේ. එතකොට කාලේ ජීවිතේ වයසට ගිහිල්ලානේ. කවර් 10ක් 15ක් දැම්මා නම් තැනට ගේමක් ගහගන්න පුළුවන් ඕන කොල්ලෙක්ට නේ. දක්ෂතාවය තියෙනවා. තියෙනවා නම්. ඒක ඔයාලා ඔප්පු කරපු හින්දායි අද මේ මගේ ඉස්සරහින් අප්පුඩියක් ආයෙත් ගහනවා. සමහරු හිනා වෙනවා මං අප්පුඩි ගහද්දි. දක්ෂතාවයට හරි දේට මේ ලෝකෙ හෙල්ලෙන දේට අප්පුඩි ගහන්න නැතුව වෙන මොකට අප්පුඩි ගහන්නේ නේ? කවුද ඔයාලා? මං චාමිදු අයියේ. මම විශ්ව. කොහෙන්ද පටන් ගත්තේ මේ ගමන? අපි චූටි කාලේ ඉඳන්ම තමයි කියන්නේ මෙයාලා තාත්තයි අපේ තාත්තයි හොඳ යාළුවෝ. ඉතින් මේ පොඩි කාලේ ඉඳන් අපි ඔය මියුසික් වලට එක්කගෙන යනවා, ෂෝස් වලට එක්ක යනවා. ඉතින් සමහර වෙලාවට හැරිලා එනවා. ඒ කියන්නේ අඬපු අවස්ථාවක් තියෙනවා, තාත්තලාට බැනුම් අහපු අවස්ථා තියෙනවා. එහෙම එහෙම තරඟ වලටත් ගියා චූටි කාලේ ඉඳන් මෙයයි මායි. අපි දෙන්න ඒ කියන්නේ ඇත්තටම ෆිට් උනේ මේ ළඟදි කියන්නේ දැන් අවුරුදු එකමාරකට කලින්. ඇත්තටම මේ කියන්නේ අපි දෙන්න එක ඉස්කෝලේ හිටියට අර අඳුරනවා ලොකු මේකක් තිබුණේ නෑ. මිනුවන්ගොඩ නාලන්දාවේ. ඔව්. ඔව්. මේ ඉතින් අර මේ තැනට දැන් මිනුවන්ගොඩ නාලන්දා විතරක් නෙමෙයි, මිනුවන්ගොඩ විතරක් නෙමෙයි, ගම්පහම මේ රටම මේ වීඩියෝ එක ෂෙයා කරන්න, මේ වීඩියෝ එක රීපෝස්ට් කරන්න, මෙයාලව අගයන්න. මෙතනින් එහාට මෙයාලා කරියර් එක හැදෙන්න ඕනේ. අවුරුදු 21යි කියන්නේ හොඳම කාලේ. අවුරුදු 21කින් පටන් ගත්ත කියන්නේ 28 29 30 වෙද්දි ලංකාවම හොල්ලා ඔයාලා. දැනටමත් හොල්ලලා ඉවරයි. තමන්ගේම ගීතයක් දැන් එන්න එපා. ඔව්. ඒක තමයි ඊළඟ අදියර නේ. මොකද්ද ඒකට තියෙන ප්ලෑන් එක? ඩුවට් එකක් විදිහට යන්නද? ඒ කියන්නේ ඩුවෝ එකක් විදිහට. ඩුවෝ එකක්. Famous duo. You're going to become a famous duo in Sri Lanka. ඒක තමයි සීනේ. එතනට යනවා. වාති සන්තුෂ් වගේ. අනිවාර්යයෙන්. ආ වැඩි ඈතක් නෑ. වැඩ කරනවා ගොඩක් මහන්සි වෙනවා නේ. ඔව්. ඔයාලා කවර් එක කියලා දැන් මේ ලොකු ලොකු දේවල් කරලා නෙමෙයි. නෑ. නේ? ඔය ගිටාර් එකෙන්ම ගැහුවේ. මේ ගිටාර් ගිටාර් එකයි. කොහෙද රෙකෝඩ් කරේ? මගේ කාමරේම ස්ටුඩියෝ එකේ. අපි ගෙදර හදාගත්ත. මේ ලොකු ලොකු පහසුකම් තියෙන තැනක් නෙමෙයි. නෑ, නෑ. හෝම් ස්ටුඩියෝ එකක් නිකන් පොඩියට හදාගත්ත. සවුන්ඩ් කාඩ් එකක් දාලා. ඔව්. ට්‍රයි කරා, ට්‍රයි කරා, ට්‍රයි කරා. බුම්. හිට් වුණා. That's it. මගේ මොනවාද වෙන්න ඕන? ඒ කියන්නේ අපිට ආසාව තියෙන අර ස්ටේජ් එක පර්ෆෝම් කරන්න ඇත්තටම. ඒ කියන්නේ ඔරිජිනල් සොංග්ස් තියාගෙන. ඉතින් අපිට තාම එහෙම නෑ. අපි දැන් හදාගෙන යනවා. ඉතින් අපි අපේ ෆයිනල් ටාගට් එක ස්ටේජ් එක පර්ෆෝම් කරන එක තමයි. ඔව්. අපි ෆයිනල් ටාගට් එක කියන්නේ මීට කලින් ස්ටේජ් එක පර්ෆෝම් කරලා නැද්ද? කරලා තියෙනවා අයියා. ඒ කියන්නේ ඉස්කෝලේ පර්ෆෝම් කරලා තියෙනවා. ඒ ඇරෙන්න නිකන් ලොකු බෑන්ඩ් එකක් එක්ක ඒ කියන්නේ සාමාන්‍යයෙන් අර පිරිසක් ජනකායක් ඉන්න 2500ක් 600ක් ඉන්න තැනක සිං කරලා නෑ. ඔව් එහෙම තියෙනවා. ඒ කියන්නේ ඔය දැන් කානිවල් එහෙම ඉස්කෝලේ වල ගහනවානේ. ආ, ඒවට ඉඳලා තියෙනවා. ඔව් තියෙනවා. සාමාන්‍යයෙන් දැන් ඔය යන්නේ කොස්ටික් බෑන්ඩ් එක කියන්නේ අයියා දැන් ඔය ලොකු ෂෝස් එහෙම ඒ වගේ තමයි. හරි ඉවෙන්ට් එකක් කරන දැන් අපේ බෑන්ඩ් ෂෝ එකක් එනවනේ අපි. ඒ ලොකු ඉවෙන්ට් එකට මං හිතන්නේ 1000ක් 2000ක් වත් එයි. 5000ක් එයිද දන්නේ නෑ. එදාට ඔයගොල්ලෝ නගින්න. ඉතින් කරන්න. Thank you. එදාට ඔයාලා ලයිව් පර්ෆෝමන්ස් එකක් දෙන්න. ඒක ලයිව් මුළු ලංකාවම බලන් ඉන්නවා. ඒ දවසට ඔයාලා ජනගත වෙන්න ලයිව් පර්ෆෝමන්ස්. ඊට කලින් මම ලයිව් ඕනේ තරම් ෂෝ තියෙනවනේ. අපි ෂෝස් නගිමු. අපේ ඉවෙන්ට් වලට අපි කතා කරමු දෙන්න. කෝඩිනේට් කරලා දෙන්න. නේ? ඕනෙම කෙනෙක්ට පුළුවන් ඔය හීනේ හැබෑ කරගන්න. මේගොල්ලන්ට තිබ්බ හීනේ මේගොල්ලෝ වැඩ කරා. වැඩ කරන්නේ නැතුව හීන හැබෑ වෙන්නේ නෑ නේ. එහෙම හැබෑ වෙනවද වැඩ කරන්නේ නැතුව? නෑ නෑ. අම්මා තාත්තා දැන් මොකද කියන්නේ? මගේ තාත්තා නැති වෙලා ඉන්නේ. කියන්නේ එයා අද මෙතන හිටිය නම් එයා තමයි ගොඩක් සතුටු වෙන්නේ. මොකද මෙයාලා තාත්තයි අපේ තාත්තයි පොඩි කාලේ ඉඳන් මම මෙයා දෙරණ ලිටල් ස්ටාර් වලටත් ගියා. ඉතින් පොඩි කාලේ ඉඳන් මගේ මියුසික්ම තමයි ඇයි. මියුසික් වලටම තමයි මාර කියන්නේ එයා දුක් විඳලා තියෙනවා දාන්න ගිහිල්ලා බැනුම් අහලා තියෙනවා දැන් දාන්න බෑ මෙයාව අරන් යන්න. ඔහොම වෙලා තියෙනවා. සමහර වෙලාවට ඒ ෂෝස් වල අපි ගිහිල්ලා ඒ කියන්නේ දැන් කියනවා ඊළඟට ඉන්නවා ඊළඟට ඉන්නවා කියලා අන්තිමට ෂෝ එක ඉවරයි. ෂෝ එක ඉවරයි. අපි යනවා. ඉතින් තාත්තා ඔව් තාත්තා අයියා ඔව් අපිට දුක හිතෙයි කියලා අපේ සල්ලි අලුතෙන් එන හැම කෙනාටම කොන් වෙන්න වෙනවා. එතනින් එහාට ගිහිල්ලා Tamanට සල්ලි නැත්තම් උපතින්ම කොන්. සල්ලි නැත්තම් අපි උපතින්ම කොන්. කොන් වෙන්න රෙඩි වෙලා තමයි බහින්න ඕනේ. හැබැයි ඒ කොන් වෙන කෙනා තමයි අවුරුදු 20ක් යද්දී කොන් වෙච්ච දහස් ගානකට සෙත සලසන්නේ. ඔයාලට තේරෙනවනේ ඒකේ දුක. ඔව් අනිවාර්යයෙන්. ඒකෝට තව එకెට දුක් වෙන්න ඔයගොල්ලෝ කවදාවත් ඉඩ තියන්නේ නෑ. කට්ට කාලා ඇවිල්ලා ඔයාලත් උදව් කරන කට්ටිය. ඒකයි වෙන්න ඕනේ. නාලන්දාවේ ඉන්නවා ඇති තවත් ගායකයෝ බිහි වෙන්න කට්ටිය. අනිවාර්යයෙන්. නැද්ද? මල්ලිලා ඇති ඔයාලව බලාගෙන. අද එයාලට ඔයාලා දෙන ලොකු මොටිවේෂන් එක. හෙට ඔයාලා වගේ වෙන්න ඉන්න කට්ටියට මොකක්ද කියන්නේ? නෑ මේක නිකන් ඉඳලා හරියන්නේ නෑ. ටැලන්ට් එක තියෙනවා නම් අනිවාර්යෙන් කරන්න ඕනේ. ඒ කියන්නේ මුලින් බලන්නේ 10ද 5ද නෙමෙයි දිගටම දාන්න. 10ද 5ද නෙමෙයි 10ද 5ද කියන්නේ අම්මයි තාත්තයි පවුලේ සමාජිකයෝ එයාලා තමයි මුලින්ම ඔයාලගේ වීඩියෝස් බලන්නේ. කන්ටෙන්ට් එකක් ක්‍රියේට් කරලා දාපු ගමන් සෝෂල් මීඩියා වල ඒක අපිට හිතා ගන්න බෑ ඒක මිලියන ගාණක් යන්නේ කොයි වෙලාවෙද කියලා. හැබැයි යන වෙලාවක් එනවා. ඒ වෙලාව දක්වා දාන්න ඕනේ. මං කතා කරන්නේ වැඩියෙන් ඒ ඔයාලට ඔයාලා යන ගමනට මගේ ආශිර්වාදය දෙන්න ඕනේ. මං දන්න දේවල් ටික කියලා දෙන්න ඕනේ. මට හංග ගන්න දෙයක් නෑ. මට ඉතුරු කරන්න දෙයක් නෑ. ඔය දේවල් ටික ඔක්කොම ඔයගොල්ලෝ ගන්න ඕනේ. සෝෂල් මීඩියා වලින් කන්ටෙන්ට් ක්‍රියේෂන් වලින් ඔයාලට ඉදිරියට යන්න පුළුවන් කියලා ඔයගොල්ලෝ දැන් ඔප්පු කරලා ඉවරයි. ගායකයෙක්ට අනිවාර්යයෙන්ම අවශ්‍යයි සෝෂල් මීඩියා. ඒ බ්‍රෑන්ඩ් එක පවත්වාගෙන යන්න. ඒක ඔයගොල්ලන්ට දැන් තියෙන ඒ රීච් එක තියෙනවා. ෆලෝවර්ස්ලා කී දෙනෙක් ඉන්නවා? මගේ දැන් ඉන්නවා 57000ක් විතර. ඔයා කීයක් ඉන්නවා? මගේ 46000 ගණක්. මේ අවුරුද්ද ඉවරෙද්දි ඔක ලක්ෂ පණීවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. Thank you. එතනින් එහාට ගිහිල්ලා මං ප්‍රශ්නයක් අහනවා. සංගීතයේ දක්ෂතාවය තිබ්බට මදිනේ. ඔව්. සල්ලිත් තියෙන්න ඕනද ගේමක් ගහන්න? නෑ අයියා ඇත්තටම සල්ලිත් තියෙන්න ඕනේ නෑ. කියන්නේ සාමාන්‍ය කෙනෙක් අතේ පොඩි ෆෝන් එකක් තිබුණත් ඉතින් වීඩියෝ එකක් කරලා අම්මා මොනවද කරන්නේ ඔයාගේ? ගෙදර ඉන්නේ. තාත්තා? තාත්තා මාළු රස්සාව. මාළු රස්සාව? ඔව්. කොහෙද මාළු? කියන්නේ ෂොප් එකක් තියෙනවා. ඔව් ෂොප් එකේ මාළු කඩයක් තියෙනවා? ඔව් කඩයක් තියෙනවා. කොහෙද ගෙදර? නෑ මේ අපේ ටවුන් එකට ළඟ. ටවුන් එකේ තාත්තා උදේ පාන්දරම යනවා. ඔව්. මීගම යනවා. ඔව් තුනෙන් පස්සේ වගේ දානවා. මීගම ගිහලා තාත්තා මාළු ගෙනනවා. ඔව් ගෙනනවා. ගෙනල්ලා එහෙ ඔව්, ඒ වැඩ කරන දෙන්නෙක් විතර ඉන්නවා. ඒ මිනුවන්ගොඩ ටවුන් එකේ තාත්තගේ ෆිෂ් ෂොප් එකක් ඔව්, තියෙනවා. ඒතර තාත්තත් එක්ක පිරිසක් වැඩ කරනවා. ඔව්. උදේ ඉඳන් රෑ වෙනකන් තාත්තා ලොකු කට්ටක් කාලා. ඔව්. හරි. එතකොට සල්ලි තිබ්බ හින්දා නෙමෙයි හිට් උනේ. ඔව් අයියා අනිවාර්යෙන්. එතකොට ඔයාගේ පවුල කොහොමද? මගේ අයියා කියන්නේ දැන් ඉන්නේ අම්මයි මායි අයියලා දෙන්නා ඉන්නවා. ඉතින් අපි පවුලේ ආදායම් මාර්ගය කවුද? ආදායම් මාර්ගය අපිට පොල් වත්තක් තියෙන්නේ. පොල් ආදායම සහ දැන් මම මේ කරන් යනවා. ඉතින් ස්ටුඩියෝ එකේ අපි කවර්ස් ඔරිජිනල් සෝං කරනවා. ඔව්. ඒ ටික අඩු මුදලට. දිගින් දිගටම මේ මියුසික් වැඩ ටික කරගෙන යන්න. පොඩියට පටන් ගන්න. චූටි මුදලකින් පටන් ගන්න. ලොකු ලොකු ගණන් වලට කවර් සෝංග්ස් කරලා දෙන්න එපා. රුපියල් 15000 20000 30000 ඊටත් අඩු වෙන. ඊටත් අඩු වෙන. වීඩියෝ එකත් එක්කම. ඔව්. වීඩියෝත් එක්කම ඔයගොල්ලෝ කරලා ඔව්, දෙනවා. කරලා මේ කරා අයියා ගොඩක් මාසයක් විතර කරා. මාසයක් මාසයක් ඒ කියන්නේ කට්ටියට කරලා දෙනවා. කරලා තියෙනවා. ඉතින් මේක තමයි අනාගතේ. ස්ට්‍රීමින් අනාගතේ. සෝෂල් මීඩියා වල YouTube කියන්නේ අනාගතේ. මේ හැම කවර් එකක්ම අපි දන්නේ නැහැ කොහෙන් වීඩියෝ වල වීව්ස් වැඩි වේවිද කියලා. තුනොත් දැන් ඔයාලා අද ඉන්න තැනට ඔබටත් එන්න පුළුවන්. නොනවත්වා වැඩ කරන්න. මේ වීඩියෝ එක කරන්න හේතුව හදිස්සියෙම මේ දක්ෂතාවය අගය කරන්න මේකයි වෙලාව කියලා හිතිච්ච හින්දා. තව අක්කා කෙනෙක් කතා කරලා කිව්වා ඔයාලා ගැන. ගොඩක් කට්ටිය ඉල්ලුවා ඔයාලත් එක්ක කතා කරන්න කියලා. ටැග් කරලා තියෙනවා නේ. ඔව්. ලොකු ෆෑන් බේස් එකක් දැන් ඉන්නේ. මොකද්ද අවසාන ටාගට් එක? දැන් අපි ස්ටේජ් එකේ සිං කරනවා. අපි මියුසික් වීඩියෝ එකකුත් ලස්සන ඉස්සරහට කරමු. ඒකටත් මම සපෝට් එක දෙන්න. තව තවත් ඉදිරියට යන්න මොකද්ද ප්ලෑන් එක? ඔරිජිනල්ස් කරලා අවුට් කරලා අර ඒ කියන්නේ පර්මනන්ට් මේ ආටිස්ට් කෙනෙක් වෙන එක තමයි ටාගට් එක අපි දෙන්නගේම. ඔරිජිනල්ස් ඩුවෝ එකක් වෙන්න. ඔව් ඩුවෝ එක. බහින්න. තමන් ඇල්බම් එක රිලීස් කරන්න. ඔව්. ඔයාලගේම කොන්සර්ට් එකක් කරන්න. ඔව්. ඒ අනිවාර්යයෙන්. අනිවාර්යයෙන්. ඒක තමයි. එහෙනම් ආයෙත් කවද්ද හම්බෙන්නේ අපි? ළඟදිම හම්බෙමු. ළඟදිම හම්බෙමු. කියන්න බලන්න ඔයාලගේ ආදරණීය කට්ටියට මේ කවර් එක රීපෝස්ට් කරපු කට්ටියට මොන හරි දෙයක්. ඇත්තටම අයියේ තව චූටි දෙයක් කියන්න තියෙනවා. අනිවාර්යෙන්. අනිවාර්යෙන් ඒක මතක් කරගන්න ඕන මේ වෙලාවේ, මොකද තැනකට ආවට පස්සේ අපි ඒක මතක් කරන්න නැතුව ගියොත් ඇත්තටම මේක හොඳ නෑ. මේ අඩියක් හරි ඉස්සරහට එන්න උදව් කරපු කට්ටියට මේ ඇත්තටම ඉස්සෙල්ලාම අයියේ ස්තුති කරන්න ඕනේ අපේ යකා ක්‍රූ බෑන්ඩ් එකේ චනුක මෝර අයියා. එයා මගේ අර වීඩියෝස් වගයක් දැකලා මට කිව්වා, මට සවුන්ඩ් කාඩ් එකක් ගෙනත් දුන්නා. සවුන්ඩ් කාඩ් එකයි ලැප් එකයි. චනුක අපි හැමෝගෙම යාළුවා. චනුක අයියා හිත හොඳ කොල්ලෙක්. අනිවාර්යෙන් ආදරෙන් මතක් කරනවා අයියෝ. කොට කොල්ලොන්ගේ හිත හොඳයි. අපි වගේ. අපි වගේ, අපි ඔක්කොම වගේ. කොහොම හරි ඒක අරගෙන අයියේ එතකොට මෙයා ඒක කරගෙන ගියා. ඒක මං අරගෙන මෙයාගෙන් අහන්න ගියාට පස්සේ තමයි අපි දෙන්න සෙට් වුණේ. මෙයා අහන්න ආවා ඒක. ඔව්, නිකන් මං ඉගෙන ගන්න ආවේ. ඒකයි තව මේ මට මියුසික් උගන්වපු හැම ගුරුවරයෙක්ටම මේ වෙලාවේ ඇත්තටම ගොඩක් ස්තුතියි. මේ තැනට එන්න මට සොරහත කියලා දුන්න හැම ගුරුවරයෙක්ටම සහ අයියලා මට ගොඩක් උදව් කරා ඉන්ස්ට්‍රුමන්ට් වලට, ෆ්ලූට් වලට. ඉතින් ඒ කට්ටියට ගොඩාක් ස්තුතියි මේ වෙලාවේ. මේක තමයි මේ වෙලාව තමයි ඔයාලට මම ස්තුති කරන්න පුළුවන් හොඳම වෙලාව. අනිවාර්යෙන්. අයි මාත් එයාලා බලන් ඉන්නේ අනිවාර්යෙන්. මාත් චූටි අවස්ථාවක් ගන්නවා. කියන්න කියන්න. මේ ඇත්තටම මට ගොඩක් දෙනෙක් උදව් කරා. ඒ කියන්නේ මගේ ගුරුවරු, මගේ පවුලේ අයියා, තාත්තා විශේෂයෙන්. නම් වශයෙන් කියන්න ගියොත් ගොඩක් කියන්න තියෙනවා. ඇත්තටම ඒ හැමෝටම ගොඩක් ස්තුතියි. එකී මෙකී නොකී වීඩියෝ එකට කමෙන්ට් එකක් දාපු, සින්දුවකට රීපෝස්ට් එකක් දාපු හැමෝම හින්දායි අද ඔයාලා මෙතන ඉන්නේ. මේක මං කරපු දෙයක්වත් ඔයාලා දෙන්න තනියෙන් කරගත්ත දෙයක්වත් නෙමෙයි. එකමුතුවක ප්‍රතිඵලයක්. ලස්සන දේ අගයන්න ලංකාවේ රසිකයෝ හැමදාමත් හොඳ අසන්නෝ අපේ රටේ ඉන්නේ. අපේ රටේ අසන්නන්ගේ ඒ ක්වොලිටි එක වැඩි වෙලා දැන්. එන්න එන්න ක්වොලිටි එක වැඩි වෙලා. ඒකට උදාහරණ ඕගොල්ලෝ. ආයෙත් හම්බෙමු ඉක්මනින් දවසක. අනිවාර්යෙන්. සුබ රාත්‍රියක්. සුබ රාත්‍රියක්. ආයුබෝවන්. ආයුබෝවන්. ජයෙන් ජයම වෙන්න ඕන. ජයෙන් ජය..